සුබ දවසක් ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ හැමෝටම. කලින් මම වීඩියෝ එකක් කරානේ UK වල house එකක් rent කරන විදිහ මොකක්ද කියලා. ඉතින් මේ වීඩියෝ එකකින් අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි house එකක් property එකක් search කරන්න කියලා. මුලින් අපි බලමු property rent කරන්න පුළුවන් websites මොනවද කියලා. Rightmove, ඊට පස්සේ Zoopla, Open Rent, Find a Hood, Gumtree, Spare Room මොන විදිහට වෙබ්සයිට්ස් සෑහෙන්න Move Bubble, Room Go අනේ විදිහට ගොඩක් වෙබ්සයිට්ස් තියෙනවා ඔයාට සර්ච් කරන්න පුළුවන්. අපි ගිහිල්ලා බලමු එකකට. අපි යමු Zoopla. ගොඩක් commonly use වෙන එකක් තමයි Zoopla කියලා කියන්නේ. මීට අමතරව OnTheMarket, Rightmove කියලා වෙබ්සයිට් දෙකක් තියෙනවා. ඒ වෙබ්සයිට් දෙකෙත් ඔයාට ගිහිල්ලා සර්ච් කරන්න පුළුවන්. වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාට මෙතනින් select කරන්න පුළුවන්. ඔයාගේ preference for sale ද එහෙම නැත්නම් to rent ද එහෙම කියලා නැත්නම් ඔයාලට house prices බලන්න ඕන කියලා. ඊට පස්සේ මෙතනින් ඔයා enter කරන්න ඕන ඔයාගේ post code එක එහෙම නැත්නම් area එක. ඔයා බලන area එක අපි නිකමට enter කරමු crew කියලා. ඒකල ඔයා search කරන්න. search කරාම ඒ අදාළ area එකේ තියෙන හැම house එකක්ම rent කරන්න තියෙන හැම property එකක්ම මෙතනදී specify කරන්න නැහැ ඔයාගෙන් ඔයා බලන්න කියන්නේ ෆ්ලැට් එකක්ද එහෙම නැත්නම් මේවා ඩිටැච්ඩ්ද සෙමි ඩිටැච්ඩ්ද බංගලෝස්ද එහෙම කියලා ස්පෙસિෆයි කරන්න නැහැ හැම එකක්ම ඔයාට පෙන්නනවා. මෙහෙම බලන්න ගියාම චුට්ටක් යනවා වෙන්නේ මොකද 2 bedroom houses ඊට පස්සේ 1 bedroom 3 bedroom ඔය විදිහට හැම එකක්ම පෙන්නනවා. ටිකක් අමාරුයි එතකොට ඔයාට එකක් සිලෙක්ට් කරගන්න. කරන්න තියෙන හොඳම දේ තමයි ෆිල්ටර්ස් වලට යන්න. මේ ෆිල්ටර් අයිකන් එකට ගියාට පස්සේ ඔයාට මෙතනදී ඔයාට ඔයාගේ preferences enter කරන්න පුළුවන්. ඔයාට bedrooms කීයක house එකක්ද ඔයා බලන්නේ? එහෙම නැත්නම් ඊට පස්සේ ඔයාගේ price range එක කොහොමද? ඔයා monthly weekly payment කරන්නද බලන්නේ? ඊට පස්සේ minimum maximum amount එකක් ඔයාට enter කරන්න පුළුවන්. අපි නිකමට දෙමු 500 to 900 වගේ price range එකක්. ඊට පස්සේ property type එක. කොයි විදිහ property එකක්ද ඔයා බලන්නේ? semi detached, flats, ඊට පස්සේ detached, terraced, bungalows ඔය විදිහට කියලා ඔයාට මම show all දෙන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලා මොන හරි include exclude shared house එකක් බලනවා නම් ඊට පස්සේ retirement house එකක් බලනවාද නැද්ද ඒ වගේ ඒවා enter කරන්න පුළුවන්. ඊට පස්සේ must have මෙතනදී ඔයාට අනිවාර්යයෙන්ම ඔයා drive කරන කෙනෙක් නම් vehicle එකක් තියෙනවා නම් parking space එකක් තියෙන එක හොඳයි. ඔයාට petsලා ඉන්නවා නම් ඊට පස්සේ bills include කරලා තියෙන්න ඕනේද නැද්ද? garden එකක් තියෙනවද නැද්ද? balconies, terrace එකක් අන්න ඒ වගේ ඔයාගේ preferences මෙතනදී අනිවාර්යයෙන්ම තියෙන්න ඕන කියලා ඒවා ඔයාට enter කරන්න පුළුවන්. අනිත් එක තමයි furnished එක. මෙතනදී ඔයාට any දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් unfurnished ඒ කියන්නේ කිසිම furniture එකක් නැතුව. එහෙම නැත්නම් furnished house, partly furnished house මෙතනදී furnitures කීපයක් සමහර fridge එක washing machine එක අන්න ඒ වගේ furnitures කීපයක් තියෙනවා. මම නම් ගොඩක් කැමති unfurnished ඊට පස්සේ මට කැමති විදිහට ඒක furnish කරගන්න පුළුවන් හින්දා. ඊට පස්සේ availability එක. available anytime within 1 month ඊට පස්සේ immediately දෙන්න පුළුවන්. ඒ කියන්නේ මට ඉක්මනට අවශ්‍ය කෙනෙක් නම් immediately දීලා බලන්න පුළුවන් within 3 months ඒ විදිහට වගේ preferences දෙන්න පුළුවන්. available anytime දෙමු අපි. සයිට් එකට ඇඩ් කරපු ටයිම් එකේ අපිට එකක් නෑ මොන හරි keywords තියෙනවා නම් ඒ keywords වලට මෙතන තිබ්බ මොන හරි නැති දේවල් තියෙනවා නම් අන්න ඒව එන්ටර් කරලා අප්ඩේට් කරන්න පුළුවන්. අප්ඩේට් කරාට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් කිලෝන මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ ඇතුළට ගිහිල්ලා ඒ property list එක පෙන්නනවා මේ විදිහට. දිගටම ඔයාලට මෙහෙම බලාගෙන යනකොට හොඳයි කියලා හිතුණොත් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් photos දාලා තියෙනවා. photos බලන්න පුළුවන්. ඒ විදිහට බලලා ඔයාලට හිතුණත් මේක හොඳයි කියලා මෙතනින් ඊට පස්සේ තියෙනවා ඒජන්ට් වලට කෝල් කරන්න පුළුවන් නම්බර් එක තියෙනවා. ඊට පස්සේ ඊමේල් එකක් යවන්න පුළුවන්. ඊමේල් යවන්න ගත්තාම මෙතනදී ඔයා property එක view කරන්න කැමති නම් එතන ටික් කරන්න පුළුවන් ඔයාට. එතකොට ඒගොල්ලෝ viewings arrange කරනවා. ඔයාගේ details මෙතන enter කරලා මෙතන ඔයාට ඒජන්ට් මැසේජ් එකක් ලීව් කරන්න පුළුවන්. ඔයාලට මොනවද කියන්න තියෙනවනම්
ඒකලා ඉන්ක්වයරි එක සෙන්ඩ් කරාම ඒගොල්ලෝ රිප්ලයි කරනවා. සමහර වෙලාවට ඉමීඩියට්ලි ඒගොල්ලෝ රෙස්පොන්ඩ් කරන්නේ නැහැ. ඒගොල්ලෝ කල් ගන්නවා. මොකද ඒගොල්ලන්ට නෙමෙයි හදිසියේ තියෙන අපිටනේ ඉතින් ගියක් ගන්න. ඒ නිසා එතකොට මෙතනදී ඔයාලට කරන්න තියෙන හොඳම දේ ඊමේල් එකක් යවලා ඊට අමතරව ඒජන්ට් මෙන්න මේ එයාගේ නම්බර් එක අරගෙන කෝල් එකක් දෙන එක තමයි කරන්න තියෙන හොඳම වැඩේ. දැන් ඔයා මෙහෙම එක ප්‍රොපර්ටි එකක් බලලා අනිත් එක තමයි මේ ප්‍රොපර්ටි එකේ ෆොටෝස් වලට යටින් තියෙන එකේ ප්‍රයිස් එක per week කොච්චරක්ද ඒකේ පෝස්ට් කෝඩ් එකත් එක්ක ඒකේ ඇඩ්‍රස් එක ඊළඟට ෆැසිලිටිස් කොහොමද ඩිපොසිට් එක කොච්චරක් ඕනද කවුන්සිල් ටැක්ස් බෑන්ඩ් එක කොහොමද ඊට පස්සේ letting arrangements එක්කලා ඊට පස්සේ ඔයාලට තියෙනවා මේකේ මැප් එක. මැප් එකට ගිහින් බලන්න පුළුවන් ඔයාලට ඕන කරන ඒරියා එකේ මේක තියෙන්නේ කියලා. බලලා ඒක ඩිසයිඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ තව යටට යනකොට ඔයාලට තියෙනවා මේකේ description එක. description එකේ තියෙනවා සම්පූර්ණ විස්තරයක් මේ house එක ගැන. මේ විදිහට ඒක කියවලා බලලා වට ඉන්ට්‍රෙස්ට් නම් අර විදිහට කෝල් කරන්න පුළුවන්. ඊට පස්සේ ওই විදිහට දැන් ඔයා බලාගෙන යනකොට එකකට විතරක් නෙවෙයි අප්ලයි කරන්න කොහොමත් එකකට අප්ලයි කරලා නවතින්න එපා. කීපයකට අප්ලයි කරන්න. ඒ හැම එකක්ම සේව් කරලා ඔයාලට තියාගන්න පුළුවන්. ඔයාගේ ඉන්ට්‍රෙස්ට් ලිස්ට් එකේ තියාගන්න පුළුවන්. පස්සේ ඔයාලට view කරලා අපහු බලන්න. එහෙම නැත්නම් ඔයාලට ඒක ෂෙයා කරගන්නත් අවස්ථාව තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්න ඕනේ. ඊට පස්සේ Rightmove ගත්තොත් එහෙම Rightmove මේ විදිහට තමයි ඒ වෙබ්සයිට් එකේ almost same Zoopla එක වගේම තමයි. මෙතනදිත් ඔයාලට rent එකට තියෙන properties වගේ post code එක ගැහුවාම හරි විදිහට වෙනවා. මේ විදිහට වෙනවා. ඔයාලට ෆිල්ටර් කරලා ෆිල්ටර්ස් දෙන්න පුළුවන් මෙතනින්. ඒ විදිහට මේ ගොඩක් වෙලාවට හැම වෙබ්සයිට් එකකම කියන්නේ වෙබ්සයිට් දෙක තුනක් ගත්තාම තියෙන ඒවා සමාන වෙන්න පුළුවන්. හැබැයි සමහර වෙලාවට Zoopla එකේ නැති ඒවා Rightmove එකේ තියෙන්න පුළුවන්. OnTheMarket එකේ තියෙන්න පුළුවන්. ඒ විදිහට ඒ නිසා එක වෙබ්සයිට් එකකට සීමා වෙන්නේ නැතුව වෙබ්සයිට්ස් කීපයකට ගිහිල්ලා චෙක් කරලා බලලා රික්වෙස්ට් දාන්න. එතකොට ඔයාලට ලේසි. අනිත් එක මේ Gumtree කියලා කියන්නේ ඒ වගේම වෙබ්සයිට් එකක්. ඔයාලට ප්‍රොපර්ටිස් සේල් කරන්න තියෙන ඒවා, රෙන්ට් කරන්න තියෙන ඒවා එහෙම හොයාගන්න පුළුවන්. ඔය විදිහට ගියාම ඔය එකෙත් තියෙනවා. ගිහිල්ලා බලලා ඔයාලට කැමතිද කියලා බලලා ඩිසයිඩ් කරන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්නේ නැති කියලා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.